एखाद उपात गेले पुंची कुमार इट आदर गला ईट पास ए आदरे ए गेले की जीवित मुना मे जीवित कथावे नवविन दिगेरुमाय प्रियंगदा त्वरशात नवलोक रोहले सुजानट कथा कले उदे हता हमारट पामने मुकद्दो हेतु अग्निसा रोहले तत्ते देनगत युतुमियाई वाशाडत सितुने केले रिंग वेनवा उम्मम कथा करपां प्रियंगदा दुरकतने वाशाट दुन्ना है सुजा मम वर्षा अने गुड मॉर्निंग केले मॉर्निंग सुजा दें दावे ओ वर्षा ओय अंडाद पुरेद ओ आयत करदया करनाई कथा कले एक मुकद्द केले किये पांको याट कोहमद दान्य है सुजा विमुक्तिया यट नेद मंग ये गिये ने अदु दे में आन्नाम गिये उबट गान्नाम उबट पिन सुजा मां बलल गान्नाम को सुजा ने दुरकतने तेबू पासु वाशा बेलवे प्रियंगा दादे से बालल गन्नाम कीवा प्रिया केले आई सानी बवेलाना नेद प्रिया उंब तिब्ब बोधी पूजावे हैटीट सानी बवेन्न मोन पुदुमय एत्तटम कोलवोन विमुक्ति सानी पूए ए प्रतिकार वलट मनोए हिमाली मावन अगे सत्कार वलट मनोए एदा रोहलेदी केल्लव देक ऐतिव कंपनी निसाए केल्लव दाकित्म विमुक्ति की मास गन्नावा पुरा तदवीतिवु नहर मुरुल्ली उनुय एदा ऐ अवसीयन में नुव वेलंदगेन इबगानिद्दी ए वातर मनोवाद विय ए रसनीय वातर वेटुनु मोहते सिट विमुक्ति उन्ने याली नेगिटिमिनी ओ नेगिट्टे ए अदास निसा मिसक हिमाली अतुल्लन कोमारिका क्रीम वल्ट नोए मिया गिया हिरी वैटी गिया हदवता प्राणयाक वातक हीतक एम एलोवेरा क्रीम गा फनगस्सन्नट बैरिय केल्ल जयश्रीमा बोधिये बोधि पूजाव पटंगत्ते एदा आपसुय बोधिये नैव किरी कलवल्ट पुंचि विमुक्ति वेनुवेन तनें गेलू किरी बिंदु देख तुनाद दै दैम्माय है बोधि पूजाव गले एलेसिनी लेगिरिनी देयो बुदुं पवा कोल्लागे तात्ताव नेगिट्टेवे ए अनुहासलटय एते अनुहासिन अंडादपुरे बोधि वटे यमिन केल्लकल वीर्य पारमितावेन नेगिट्ट विमुक्ति केल्लगे किसिवा दैक्की नेत देख हिमालिवय ऐ क्यू देवाल्य मैं उदेवाल्य पुदुमा तेकमय ऐसा तरन कुकोन भागिनी मके पेटियट बै बै दात्मा दिन ने तो कुकु बोन बै दात ने लेन नामी दात दुन्ने बैटियट आसुद्दो ऐयोच्चर पेरेत दासक सूरताल बास किएने वर्षा किरी कैटियाओ पपुट गानी ताम ले कैटिया है इपदी दवास किए द ये द्वारशाट हिते निह मनोए तें सुदुताने कोल्ला उराई वर्षा उन्ने पुदुमें बलागेने खाऊर हरी पुरुदु करला वगे ताने उरान्ने ऐ तुनी हिसा अतगामिन सिताई ओया अम्मी को बोनेक नतर करन्न काली अपे ताती एनवना मट आसाई पेन्नान्न या बलागिन इंदी मेवा देवियां करने वेड़द दाइवी करने वेड़द मेम दहास्वर सीतिन हो देन हिमाली लांगय वर्षा किरी पवन अतर तुर पुतागे खानपति अतगेवे उदे किरी बीबी आयत निदागन्नट अननिसाय
උදේට එහෙම නිදාගත් විට 15 අම්මි පැටියෝ පුංචි හෝටලයක් දානවා. ඒකේ නම වැවේ කැෆේ. ලොකු වෙලා මට උදව් කරන්න ඕන. හොඳද? වද දෙන්න බෑ කුකු චන්ඩියා. මගේ සත්තරන් වද දෙන්නේ නෑ නේද? මගේ නාරම් පැටියා. වර්ෂා පුදුමාකාර ආදරයකින් කොල්ලාගේ වතම අතගායි. සුජානි විමුත්තගේ රෝල් කාමරේ දොර අරිද්දි හිමාලි උන්නේ ඕ ළඟටම වී තේ පොවමනි. එක අතකින් තේ පොවමින් අනිත් අතින් ඌ ආදරෙන් අල්ලාගෙන උන් හිමාලිව දකිද්දි සුජාන්ට බොහෝ දේ සිතුණි. කෙල්ලට ලං වෙන්නවත් බැරි වෙයි සුජානිට සිතුණි. එන්න නර්ස්. කමක් නෑ මං පස්සේ එන්නම්. කමක් නෑ එන්න. තේ බිල ඉවරයි. හිමාලයේ මුව පිස දැම්මේ සාරිපටිනේ. මාරයි සුජාන්ට සිතුණි. විමුක්ති සර්ට දැන් සනීපද? ඔව් නර්ස්. අයියට දැන් හොඳයි. නර්ස් මේ වෝඩ් එකේ නෙමේද? නෑ මං සර්ව ගිනාපු දවසේ ට්‍රීට් කරන්න ආවා. සුජානි බොරුවක් කීවාය. මේ ආපු ගමන් සර්ව බල්ලයන් ආවා. සුජානි විමුක්ති සමග සිනාසුනාය. විමුක්තිද සුවද ලෙස සිනාසුනේය. සර්ට මාව මතකද? එහෙම මතක නෑනේ. ගොඩක් නර්ස්ලා ආවනේ නර්ස්. ඒක තමා මිස්. වොෂ් කරන්න ඇටෙන්ඩන්ස්ලා ආවද මිස්? මං වොෂ් කරලා තියෙන්නේ. එයාලට කරන්න දෙන්න නෑනේ. එහෙනම් යන්නම් සර්. Wish you speed recover. සුජානි පැතුවේ ලෙඩ්ඩුන්ට පතන සුලභ පැතුමකි. ඉක්මන් සුවීම පතනවා කියාය. He has already recovered nurse. Wish him for happy homecoming. හිමාලි ඉංග්‍රීසිම්ම කීවාය. විමුක්තිට බැලුනේ මෝදසය. සුඥානි අන්තමට සිනාසි කාමරෙන් ගියාය. නේද අයියේ? තව මොනා සනීප වෙන්නද? හිමාලි කියද්දි විමුක්ති සිනාසුනේය. නංගිට හොඳටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්ද? චුට්ටක්. පස්සේ ටිකක් අයියගෙන් ඉගෙන ගන්න ඕන. ඒ කතාව කිව්වේ සෑහෙන කාලයක් ඇය රැඳෙන බව කියන්නටය. ඔය හොඳට කතා කළේ? කතා කරන කෙනෙක් නෑනේ. ඉතින් දන්න ටිකක් අමතක වෙනවා. විමුක්ති බලාගෙනම උන්නේය. ඇත්තටම ඔහුගේ සිතේ හිමාලි ගැන ඇතිවෙත්තේ ප්‍රසාදයකි. ඒත් ඒ පපුව කලඹවාලු කුණාටුවක් වනතුර ඇය බලා උන්නාය. වටින්නේ පිරිමින්ගේ පපු කඩාගෙන එන එවැනි කුණාටුය. සුජානිට විමුක්තිගේ කාමරෙන් පිටට එද්දී බොහෝ දේ සිතුණි. මාර කෙල්ලෙක් විමුක්ති අයියා ගාව ඉන්නේ. ලේසි නෑ. සුජානි සිතුවාය. ඇයි විමුක්ති උන් වාට්ටේ නර්ස් ඩෙස් එක වෙතට ගියේ තව ටිකක් කරුණු දැනගන්නටය. ගුඩ් මෝර්නින් සුජා. මොකද මේ පැත්තේ? අපට දැන් මේ පැත්තේ ඉන්න බෑ. උඹලට විතරයි මැටර්නිටි වෝඩ් එන්න පුළුවන්. අපි ඉතින් කවදාරි මැටර්නිටි වෝඩ් එන්නම එපැයි බං. හෙදිය සිනාසී කීවාය. චාරෝ අර විමුති සර්ට දැන් කොහොමද? 205 වල ඉන්න. ඒ සර්ට දැන් හොඳයි සුජා. මං හිතන්නේ හොඳටම හොඳයි. ඔය ගර්ල් ෆ්‍රෙන්ඩ් එක හොඳට ඉන්නේ. මාර ලව්. එයා? මං හිතන්නේ ඊයේ රෑ පැයක් නිදාගත්තේ නෑ. පාන්දර 3ටත් ඇවිත් කතා කළා. එච්චර? ලව් කරන්න ගියාම එහෙම තමා සුජා. ෆන් රස ඕනවට වැඩි. හෙදිය කිව්වේ ජනප්‍රිය පැනවීම වර්ගයක දැන්වීමක ගිය පාටයකි. සුජානි සිනාසුනාය. අනේ දෙයනේ, එතකොට අර පිච්චි පිච්චි ඉන්න කෙල්ල? එහෙන යාළුවනේ, තව තවත් මේ වගේ ලස්සන කතා අරගෙන එන්න මට කරන උදව්වක් විදියට.
මේ වීඩියෝ එක පුළුවන් තරම් ෂෙයා කරන්න. ඔයාලගේ අදහස් කියලා කමෙන්ට් එකකුත් පහලින් දාන්න. ලයික් එකක් නම් අනිවාර්යෙන් දාන්න. අන්තිම වෙනකම් බලපු ඔයාලා හැමෝටම ස්තුතියි.